හරි. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා ඔයාලට ගොඩක් වැදගත් කාරණයක් කතා කරන්න. මම ඉන්නේ මගේ Patreon page එකේ. මේකේ මම දැන් ඔයාලට පේන ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. මේකේ පහළට ගියොත් එහෙම දෙවනි මාසේ 5 වෙනිදා. right? තව පහළට යන්න මේ තියෙන right දෙවනි මාසේ 5 වෙනිදා මම වීඩියෝ එකක් කරා. ඒකේ මගේ topic එක තිබුණේ link trade and education value contents කියලා. ඒතර මේකෙදි මම පෙන්වුවා ඔයාලට කොහොමද මාකට් එක ඉස්සරහට වෙනස් වෙන්නේ කොහොමද කියලා මම හිතන්නේ. කොහොමද ඒ වගේම අලුතෙන් මම link trade එකකට enter වුණා. ඒකට enter වෙන්න හේතුව මම මේ වීඩියෝ එක ඇතුලේ කතා කරා. ඉතින් මේ වීඩියෝ එක මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් මේක ඉස්සරහට ගිහිල්ලා. මෙන්න මෙතන තමයි මම link trade එක කතා කරේ. ඇත්තට මේ වීඩියෝ clip එක මම ඔයාලට emails වලින් එව්වා. right ඔයාලා email newsletter එක subscribe කරගෙන තිබුණා නම් මම ටික වෙලාවකට කලින් ඔයාලට එව්වා ඒ email එක. right මේ වීඩියෝ එක තියෙන email එක අපේ ඒ කියන්නේ pro trading community එකේ VIP වීඩියෝ එකක්. ඒක මම ඔයාලට එව්වා. ඉතින් ඔයාලත් newsletter එක subscribe කරන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගන්න. ඒකේ link එක මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒතකොට මේ වගේ වැදගත් emails ඔයාලට එයි. right මේ වගේ ඒවා මම ඔයාලට එවනවා නිතරම. හරි. ඒතකොට මේකේ ඉස්සරහට ගිහිල්ලා බැලුවොත් එහෙනම් මේකේ වීඩියෝ එක බලන්න newsletter එක subscribe කරගෙන ඒකේ වීඩියෝ එක බලන්න. එතකොට මේ වීඩියෝ එකේ මම පැහැදිලිව කිව්වා මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ ඇයි. ඒ කියන්නේ ගොඩක් අය මෙතෙන්දී මම ඒක chart එකට ගිහලා ඔයාලට පෙන්නන්නම්. breakout එකක් කියලා හිතලා ලෝන් කරන් තමයි ගොඩක් අය හිතෙන්නේ. මේ ඇඳගත් එක බලන්න මම මේ ඔයාලට පෙන්නන්නේ මෙන්න මේ ඇඳගත් එක බලන්නකෝ right. මම සාමාන්‍යයෙන් ඇඳගත් drawing එකක් සාමාන්‍යයෙන් මම delete කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට මම ඇඳගෙන කිව්වා මෙතෙන්දී breakout එක උනාට තව ටිකක් උඩට ගිහලා අනිත් පැත්තට හැරෙන්න පුළුවන් කියලා. ඉතින් අපි දැන් බලමු right මේ වීඩියෝ එක බලන්න newsletter එක subscribe කරගන්න. ඒතකොට email එක එයි නැත්නම් කලින් emails ඕනනම් ගිහලා බලන්න පුළුවන්. ඒතකොට SA Trading Academy කියන website එකේ. එතකොට දැන් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මේ වීඩියෝ clip එක මම දාපු හැටි මේක කතා කරපු දේවල් right. ඒවා මම දැන් ආයෙ කියන්නම් ඔයාලට. එතකොට මේක අපි දැන් chart එක ගිහලා බලමුකෝ right. මේක pause කරලා අපි දැන් අලුත් chart එක බලමු trading view එකේ. මේ තියෙන්නේ link chart එක. ඔයාලට පේන මම අර වීඩියෝ එකේ ඇඳගත්ත මේ line එක මේ තියෙන්නේ right. ඒ වීඩියෝ එක ඇඳගත්ත මේ line එක තියෙන බලන්න මම ඇඳගත්ත line එකේම price එක වෙනස් වුණා. මේක මේ මහලොකු magic එකක් නෙවෙයි. මේක තමයි technical analysis කියලා කියන්නේ right. මේ මම magic එක බලයකින් මේ අනාගතය දකින්න පුළුවන් බලයකින් හැකියාවකින් මෙහෙම කියව නෙවෙයි. technical analysis පාවිච්චි කරලා ඒ වගේම අපේ experience එක පාවිච්චි කරලා technical analysis විතරක් හරියන්නේ නැහැ. අපේ experience එක අනිවාර්යෙන්ම ඕනි right trading කරලා මේවා අපි ඕන තරම් දැකලා තියෙනවා. මම මෙතනදී මේ වීඩියෝ එකේ කියන දේ තමයි මෙන්න මේ වගේ trend line එකක් තියෙනකොට මෙන්න මේ වගේ breakout එකක් වෙනකොට ගොඩක් අය මෙතෙන්දි ලෝන් කරනවා. අපේ group එකේ සමහර අය VIP group එකේ අයත් ඇහුවා. ඇයි අපි ලෝන් කරන්නේ නැතුව මෙතෙන්දි short කරන්න කියලා මේ breakout එකක් වෙන තැනකදී. ඒතකොට මම පැහැදිලිව කිව්වා right මෙතෙන්දි volume එක අඩු වෙලා තිබුණේ right ලොකු අඩු volume එකක් තිබුණේ. ඒ වගේම market එකේ තියෙන macro pitch එක තිබුණේ down trend එකක් යන. right එතකොට මම කියපු දෙයක් තමයි මේ වගේ breakout එකක් වෙනකොට මේක දකින්න retail tradersලා මේක හරි වැදගත් right මෙහෙම තමයි අපි ඒ කියන්නේ professional tradersලා විදිහට ඔයාලට pro trader කෙනෙක් වෙන්න ඕන නම් හිතන්න ඕනේ මෙහෙම ඔයාලට pro trader කෙනෙක් වෙන්න ඕන නම් professional trader කෙනෙක් වෙන්න ඕන නම් retail tradersලා හිතන විදිහට හිතලා හරියන්නේ නැහැ right retail tradersලා හිතන breakout එකක් වුණා මෙතෙන්දී අපි loan කරමු කියලා right නමුත් අපි tradersලා විදිහට දන්නවා market එක ගොඩක් කල් ඉඳලා මෙතෙන්දී මේ වගේ breakout එකක් එනකොට අඩු volume එකක් එක්ක market එක අනිත් පැත්තට හැරෙන්න පුළුවන් නමුත් මෙතෙන්දී retail tradersලා ගොඩක් මේක දැකලා ගොඩක් අය මෙතෙන්දී loan කරන ගොඩක් අය මෙතෙන්දී buy කරන coin එක එතකොට මාකට් එක තව චුට්ටක් උඩට යන්න පුළුවන්. මම මේ ලයින් එකක් මෙහෙම ඇදගෙන තියෙන right මම ඒක ඇදගෙන කීවේ එක මෙහෙම අප් ට්‍රෙන්ඩ් එකක් මෙහෙම ගිහිල්ලා තමයි අනිත් පැත්තේ හැරෙන්නේ. නැත්තම් මෙතෙන්දි මම ෂෝට් කරපු ගමන් අනිත් පැත්තේ හැරෙනවා කියලා නෙවෙයි මම කියන්නේ. ඒක මම පැහැදිලිව කිව්වා ඔයාලට. right බලන්න මේ විදිහටම තමයි chart එක වෙනස් වෙලා තියෙන්නේ. right මේක දැන් කොහෙවත් technical analysis පොතකවත් ඔය course එකකවත් මේවා කියලා දෙන්නේ නැහැ. right technical analysis වල කියන්නේ මොකද්ද දන්නවද වෙන්න breakout එකක් වෙනවා right breakout එක confirm කරගන්න විදිහකුත් තියෙනවා ඒක confirm වුණාට පස්සේ up trend එකක් යනවා right නැත්තම් මෙතන reject වෙලා පහළට එනවා නමුත් මේ වගේ කතාවක් ඔයාලට අහගන්න ඕන නම් right මේ වගේ දෙයක් අහගන්න ඕන නම් ඇත්තටම professional විදිහට full time trade කරන කෙනෙක් එක්ක කතා කරන්න ඕන right නමුත් එහෙම traders-ලත් එක කතා කරන්න ඔයාලට අවස්ථාව වෙන්නේ නැහැ right විශේෂයෙන්ම daily right හැමදාම මේ වගේ කියන්නේ professional trader කෙනෙක් හැමදාම ඔයාලත් එක්ක මේ විදිහට chart analyze කරලා කතා කරන අවස්ථාවක් ඔයාලට එන්නේ නැහැ නමුත් ඒ අර කලාතුරකින් එන අවස්ථාව ඔයාලට හම්බෙලා තියෙනවා මම පටන් ගත්ත Patreon community එකෙන් අපේ VIP group එකෙන් එතින් මම daily මේ වගේ දේවල් කතා කරනවා මේ වගේ analysis කරනවා technical analysis විතරක්ම නෙවෙයි technical analysis කියන්නේ ඒ කියන්නේ trade කරන්න ඕනේ 100ට ඒ කියන්නේ
40ක් වගේ තමයි ටෙක්නිකල් ඇනලිසිස් අපිට අවශ්‍ය වෙන්නේ. ඊටු 160ම එක්ස්පීරියන්ස් එක. right. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න මාකට් එක අවුරුදු 2-3ක් ඉන්න වෙනවා. right. එතකොට ඩොලර් දහස් ගණක් ලොස් වෙලා ඉවරයි. නමුත් අපිට කරන්න පුළුවන් තව දෙයක් තමයි ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙන ට්‍රේඩර් කෙනෙක් එක්ක එකට ගමනක් යන්න පුළුවන්. right. එයා කරන ට්‍රේඩ්ස් බලලා ඒ ට්‍රේඩ් ඇනලයිස් කරන්නේ කොහොමද? දැන් මේ වගේ දෙයක් ඔයා දැන් මම මේ වගේ දේවල් ගොඩක් මම කමියුනිටි එකේ කතා කරනවා. මේක දෙයක් ඔයාලට පෙන්වන්න මට හිතුණා ඔයාලට මේක කියන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ දෙයක් ඔයා දැනගත්තට පස්සේ ඒක අමතක වෙන්නේත් නැහැ. මොකද අපි අර වීඩියෝ එකක් විදිහට මේක දැන් මම යාළුවෙක්ට කියනවා වගේ තමයි කියන්නේ ගෲප් එක ඇතුලේ. right. ඒකට ඔයාලට ඒක ලොකු අවස්ථාවක්. නිකන් අර ආටිෆිෂල් විදිහට මේ ස්ක්‍රිප්ට් හදාගෙන එහෙම කතා කරන්නේ. chart දිහා බලලා මම මගේ හොඳම යාළුවෙකුට කතා කරනවා වගේ තමයි ඔයාලත් එක්ක ගෲප් එක ඇතුලේ කතා කරන්නේ. මේ වීඩියෝස් වලත් ගොඩක් වෙලාවට එහෙම මම ස්ක්‍රිප්ට් තියාන කතා කරන්නේ නැහැ. ඒතර මේ වගේ දේවල් ඔයාලට ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. right. එහෙම කමියුනිටි එක ජොයින් වුනේ නැතත් මොකද ඒ කමියුනිටි ජොයින් වෙන්න ටිකක් ඒක ලොකු බැරියර් එකක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රයිස් එක ටිකක් ප්‍රයිස් එක හයි ප්‍රයිස් එකක් නේ තියෙන්නේ. right. ඒකට හේතුව තමයි මේකට දැන් හැමෝටම ඇත්තටම ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා වෙන්න බෑ. ඒකට යම්කිසි කැපිටල් එකක් තියෙන්න ඕනේ. ඒ කැපිටල් එක ග්‍රෝ කරගන්න යම්කිසි උනන්දුවක් තියෙන්න ඕනේ. යම්කිසි හැකියාවක් තියෙන්න ඕනේ. account එකේ ඩොලර් 20ක් 30ක් තියාගෙන ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියලා right. එහෙම ට්‍රේඩ් කළා මාසෙන් දෙකෙන් කෝටිපතිය වෙන අය මට ගෲප් එකට ජොයින් කරගන්න අවශ්‍ය නැහැ. ඒකයි ඒක අර හයි ටිකට් එකක් right. ලංකාවේ තියෙන ග්ලෝබලි ගත්තොත් එහෙම ඉන්ටර්නැෂනලි ගත්තොත් එහෙම ට්‍රේඩින් කමියුනිටි එකට මම ගන්න මුදල නිකන් පොඩි මුදලක් right. මේ වගේ සර්විස් එකක් දෙන ට්‍රේඩින් කමියුනිටි එකට ලොකු මුදලක් පිටරට ඉන්ටර්නැෂනල් කමියුනිටිස් වල ගන්නවා right. නමුත් මේක ලංකාවේ පැත්තට ගත්තොත් එහෙම ලංකාවේ පැත්තෙන් සලකනකොට ලංකාවේ මාකට් එකට මේක ටිකක් හයි ටිකට් එකක් right. එතකොට මේක ටිකක් ලොකු බැරියර් එකක්. නමුත් ඒක මම තියාගෙන ඉන්නේ ඒක ඉස්සරහට තව වැඩි කරනවා. තව ඩොලර් ප්‍රමාණයක් වැඩි කරලා ඉස්සරහට මේ මම ටික වැඩි කරන් යනවා මම කලින් කිව්වා වගේ. එහෙම කරන්නේත් අර ගෲප් එක ජොයින් කරගන්නේ සීමිත අය ප්‍රමාණයක් මොකද මේකට මට දහස් ගණන් ජොයින් කරගන්න බෑ. මොකද ඒ ජොයින් වුණ අය මගෙන් ප්‍රශ්න අහනවා. මගේ ටෙලිග්‍රෑම් කන්ටැක්ට් එක හම්බ වෙන ඕන වෙලාවක මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. එතකොට මේකට අර ලිමිට් කරලා තියාගන්න එක මට ලේසි. ලිමිට් කරලා ප්‍රයිස් එක වැඩි කරන එක තමයි මට කරන්න පුළුවන් ලේසි දේ. එතකොට තමයි මේකට උනන්දුවක්ම තියෙන right හැකියාවක්ම තියෙන අය එන්නේ. ඒකයි ඒකින්ද මම දැන් ඔයාලා මේ ගෲප් එක බයි කරන්න ඕනේ කියලාවත් ඒ කියන්නේ ඔයාලා VIP ගෲප් එකට අනිවාර්යයෙන්ම එකතු වෙන්න ඕනේ කියලා මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක බලන කීප දිනකට විතරයි සමහරවිට ඒ හැකියාව තියෙන්නේ right. නමුත් ඔයාලට මම ෆ්‍රී කන්ටෙන්ට්ස් දෙනවා right. මේ වගේ දේවල් right. ඉස්සරහට මට මේ දවස්වල වීඩියෝස් ගන්න ටිකක් වෙලාව අඩුපාඩු තිබුණා. ඒක නිසා මම ඉස්සරහට මේ මාසෙන් පස්සේ ගොඩක් වීඩියෝස් වෙනවා. ඒ වගේම නිවුස්ලෙටර් එක right. SA Trading Academy නිවුස්ලෙටර් එක ඒක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ෆ්‍රී මේ වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. right. usdt.com කියන වෙබ්සයිට් එකට යන්න. ඒකේ තියෙනවා මම කලින් ලියපු නිවුස්ලෙටර්ස් ආටිකල්ස් ඒවා බලන්න. මේ වගේ VIP groups ඒ කියන්නේ VIP videos වල links මම එවනවා right. ඒවා බලන්න. ඊට පස්සේ මම පල්ලෙහා දාන Telegram channel එක free Telegram channel එක ඒක subscribe කරගන්න right. ඒකට join වෙන්න. ඊට පස්සේ newsletter එක ඊට පස්සේ YouTube channel එක. ඊට පස්සේ අනෙක් social media right. Facebook ඒ වගේම Instagram එක ඒ වගේ දේවල් එක එකතු වෙන්න. ඒකල කාලයක් යනකොට කැපිටල් එක හැදුනට පස්සේ right අපේ කමියුනිටි එකත් එක්ක ඔයාලට ජොයින් වෙලා ලොකු ගමනක් යන්න පුළුවන්. හරි. එතකොට දැන් link coin එකේ අපේ end to end trade එකේ අපිට ලොකු profit එකක් තියෙනවා. මේකේ මම profit එක ගන්න level එකක් තියෙනවා. මම profit එක ගන්න විදිහක් තියෙනවා. මම half profit තමයි ගන්න. ඒකලා අපි entry එකෙන් stop loss දාගෙන trade එක run කරනවා. right. එහෙම තමයි දිගටම profit ගන්නෙ. එහෙම කළා තමයි මගේ win rate එක 100% මන් තියන් ඉන්නේ. දැන් community එකේ ඉන්න අයත් ඇහුවා ඇයි මෙතෙන් ඒවා short කරන්න කියලා. එතකොට මම එයාලට කියපු දෙයක් තමයි මාව විශ්වාස කරන්න right. මම මේ වගේ trades කියන්නේ ගොඩක් දහස් ගණන් කරලා තියෙනවා අවුරුදු ගානක් තිස්සේ right. මගේ win rate එක 100%යි right. එහෙම trade කරන්නේ ආවට ගියට නෙවෙයි. මේ වගේ trade එකකට මම daily chart එක එන්ටර් වෙන්නේ loss වෙන්න නෙවෙයි right. මොකද මම මේවට දාන්නේ ලොකු capital right. ඩොලර් ඒ කියන්නේ 100 200 300 වත් නෙවෙයි right. ඊට වඩා ගොඩක් ලොකු capital එකක් මම මේක trade එකකට දාන්නේ right. මොකද මම 2x leverage කරන්නේ. ඒතකොට මම මේවට ලොකු capital ඒ capital එක මගේ ඒ කියන්නේ මගේ trading මේ එකට දාන position value එක මගේ total capital එකෙන් 1% right. ඒ කියන්නේ මට ලොකු capital එතන මගේ තියෙනවා right. ඒක රාසක් නෙවෙයිනේ. ඒතකොට මට risk එක ගොඩක් අඩු කරලා මම trade කරන්නේ. ඒකයි win rate එක ගොඩක් වැඩි මගේ. ඉතින් ඔයාටත් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා අනුගමනය කරන්න ඕනේ ඒ වගේ කෙනෙක් right. ඔයා අනුගමනය කරන්න ඕනේ. ඔයා ඒ කියන්නේ follow කරන්න ඕනේ.
ඩොලර් 1000ක් විතර account එකේ තියාගෙන right මාසෙ ඩොලර් 200ක් 300ක් මම හෙව්වා කියලා ස්ක්‍රීන්ෂොට් දාන අයව නෙවෙයි right. ඒකට හේතුව තමයි ඔයා අර කතාවකුත් තියෙනවානේ right. පරිම ඒ කියන්නේ ටාගට් එක ටිකක් ලොකු ටාගට් එකක ඉන්න. ඒ කියන්නේ පොඩි ටාගට්ස් තියාගත්තට පස්සේ පොඩි ටාගට් එකකටවත් යන්න බෑ. ඒ නිසා මේ වගේ තැනකට ආපු කෙනෙක් එක්ක ගමනක් යන්න. ඩොලර් 500,000 මාසෙට හොයන්න කියන එක ටාගට් එකක් නෙවෙයි right. ඒවා සුළු මුදලක් ට්‍රේඩින් වල right. ඔයා ඩොලර් 500ක් නම් ඔයාට මාසෙට හොයන්න ඕනේ. ඒක ඉතින් ඇත්තට මෙහෙම ටාගට් ඒ වගේ ප්‍රාථමික ටාගට් එකක් තියාගන්න එපා. ට්‍රේඩින් කළා අඩුම මාසෙට right කියන්නේ ඩොලර් 5000ක්වත් හොයන්න නැත්තම් මේ රිස්ක් එකත් එක්ක තේරුමක් නැහැ. මොකද අපි රිස්ක් එකක් අරගෙන right අපි වෙන platform එකක අපේ සල්ලි තියාගෙන right අපිට ඇහැට පේන දෙයක් නෙවෙයි අතින් ගන්න දෙයක් නෙවෙයිනේ. ඒ වගේ රිස්ක් එකක් අරගෙන මාසෙට ඩොලර් 5000ක 6000කවත් ප්‍රොෆිට් එකක් නැත්තම් ඒ කියන්නේ එක මාසෙක ඩොලර් 5000ක ප්‍රොෆිට් එකක් ගන්න ඊළඟ මාසෙ ලොස් වෙනවා එහෙම නෙවෙයි. මම කියන්නේ continuously right මම කියන්නේ අවුරුද්දක ප්‍රොෆිට් එක අවුරුද්දට annually ඩොලර් 60000ක් right. ඒ කියන්නේ එතකොට තමයි 12න් බෙදුවට පස්සේ 5000ක් වෙන්නේ. අපි බලන්නේ annually අපි professional traders ලා විදිහට අපි මාසෙන් මාසෙ profit calculate කර ඉන්නේ. අපි බලන්නේ මාස 6ක සැරේට annually තමයි අපේ profit අපි calculate කරන්නේ right. මොකද ඒකත් එක මොකද සමහර මාස තියෙනවා අපි swing traders ලා විදිහට trades කීපයයි අපි කරන්නේ. සමහර මාස තියෙනවා trade 20 30 කරනවා right. මේ market එකේ volatility එක අනුව. ඉතින් ඒක නිසා මට මේ මාසේ අනිවාර්යයෙන්ම ඩොලර් 5000ක් හොයන්න පුළුවන් කියලා මට කියන්න බෑ. right market එක කර්න් දැන තිබ්බොත් එහෙම කිසිම වෙනසක් වෙන්නේ නැතුව මට ඒ ගාන හොයන්න බෑනේ. market එක volatility එක ගොඩක් වෙන්න up down ගොඩක් වෙනවා නම් මට ඊට වඩා හොයන්න පුළුවන්. තේරුණාද? ඉතින් එන්න ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා කතා කරනවා නම් පැය ගණන් වුණත් කතා කරන්න පුළුවන් trading ගැන. මට තියෙන ප්‍රශ්නේ ඉතින් මගේ time එක right වෙලාව නැති එක. ඉතින් බලමු ඉස්සරහට ගොඩක් වැදගත් දේවල් කීපයක් කරන්න තියෙනවා. අපි podcast එකක් එහෙමත් කරමු. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. ඔයාලගේ මොන හරි suggestion තියෙනවා නම් comment section එකේ දාන්න. අනික් එක අපේ 100x club එක තියෙනවා. මම invest කරන පොඩි old coin. ඒ කියන්නේ මම දාන සල්ලි වගේ 100 ගුණයක් 10 ගුණයක් කරන්න බලාපොරොත්තු වෙන මම invest කරන අවුරුදු කීපයක් hold කරන coins ඔයාලට දැනගන්න පුළුවන් 100x club එකට join වෙනොත් ඒකේ link එකත් මම පල්ලෙහා දාන්නම්. ඉතින් 100x club එකට ඔයාලට free join වෙන්න පුළුවන්. ඒකට මම කලින් වීඩියෝ එකක් කරා එහෙම කොහොමද join වෙන්නේ කියලා. ඒකට කරන්න ඕනේ අපේ newsletter එකට join වෙලා subscribe කරගෙන තව යාළුවෝ 10 දෙනෙක් ඔයා subscribe කරගත්තට පස්සේ ඔයාලට මාසයක් free access එක හම්බ වෙනවා. හරි එහෙනම් ඔයාලට සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.